සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් අදත් ඔයාලගේ සීක. YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද ආවේ ටිකක් විශේෂ වැඩකට. ඒ තමයි ඔයාලා මේ මාසේ ඔයාලගේ ගෝල් ප්ලෑන් එක හැදුවද? ඔයාලා මේ මාසේ ඇචීව් කරගන්න බලාපොරොත්තු වෙන ඔයාලගේ ගෝල් එක සෙට් කරාද? ඒ වෙනුවෙන් ඔයාලා කරන්න ඕන වැඩ ටික මේ වෙද්දි තීරණය කරලා තියෙන්නේ. එහෙම නැත්තම් ඔයාලා මේ දැම්ම ගිහිල්ලා මේ මාසෙට අදාළ ඔයාලගේ ගෝල් එක ප්ලෑන් කරලා ඒ වෙනුවෙන් කරන්න ඕනේ වැඩ ටිකත් දැම්ම ප්ලෑන් කරන්න. මොකද ගෝල් එකක් සෙට් කරලා ඒ සෙට් කරපු ගෝල් එකට අදාළව ඔයාගේ වැඩ ටික කරගෙන යනවා නම් ඔයාට පුළුවන් ඔයාගේ ෆෝකස් එක තියාගන්න. වෙන අරමුණු වලට හිත නොයා ඔයාලගේ ගෝල් එකේම ඉඳලා ඔයාගේ වැඩ ටික කරගන්න. ඉතින් දැම්ම ගිහිල්ලා ඔයාලගේ ඒ ගෝල් එක අනිවාර්යයෙන්ම සෙට් කරගන්න. ඒ ගෝල් එක සෙට් කරගනිද්දි කරන්න ඕන දේවල් ටිකක් තියෙනවා. ඒ ටික මම කෙටියෙන් මේ විදිහට විස්තර කරලා දෙන්නම්. විස්තරාත්මකව ඔයාලට හරියටම ගෝල් එක සෙට් කරගන්න විදිය මම වීඩියෝ එකකින් අරන් එනවා. එතකන් අනිවාර්යයෙන්ම මේ ටිප් ටික අනුගමනය කරන්න. ඔයාලා මේ අවුරුද්ද අවසානයේ, ඒ කියන්නේ දෙසැම්බර් මාසේ අවසානයේදී ඔයාලා ඇචීව් කරගන්න බලාපොරොත්තු වෙන ගෝල් එක මොකද්ද? ඒ ගෝල් එක ඇචීව් කරගන්න මාසෙන් මාසෙ ඔයාලා කරන්න ඕන වැඩ ටික මොනවද? ළඟා කරගන්න ඕන ගෝල්ස් ටික මොනවද කියලා වෙන වෙනම ඔයාලා බලන්න ඕන. ඊට පස්සේ ඒ ගෝල්ස් වලට අනුව ඔයාට මේ අප්‍රේල් මාසෙදි මොනවද කරන්න තියෙන්නේ කියලා බලලා ඒකට අනුව ඔයාගේ වැඩ ටික ප්ලෑන් කරගන්න. ඉතින් ඒ විදිහට වැඩ ටික ප්ලෑන් කරගෙන ඉස්සරහට සුපිරිම ගේමක් ගහගෙන යන්න කියලා ඔයාලට ආරාධනා කරනවා සීක. අපිත් එක්ක එකතු වෙන්න කියලා. එහෙනම් ඔයාලගේ ගෝල් එකට ඔයාලව අරගෙන යන්න සීක. අපිත් එක්ක එකතු වෙන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් පරිස්සමෙන් ඉන්න ඕනේ. ජය වේවා.